N5 මට්ටමේ දැනුම සහිත සිසුන්ට අදාළව ආරම්භ වන නවතම JLPT N4 සහ JFT exam එකට අදාළ කරන පාඨමාලාවන් අගෝස්තු මාසයේ 15 වෙනිදා හවස 7:40ට ආරම්භ වෙනවා. මේ පාඨමාලාවේදී විශේෂයෙන්ම JLPT විභාගයට අදාළව සහ JFT විභාගයට අදාළව සියලුම වචන, කංජි, ව්‍යාකරණ, පේපර්ස් මේ සියලුම කොටස් ආවරණය වෙනවා. ඒ වගේම තමයි විශේෂයෙන්ම JFT විභාගයට අදාළ කරන ඉරදොරි පොත් තුනම ආවරණය වෙන පරිදි තමයි පන්තිය පැවැත්වෙන්නේ. ඉතින් අපිත් එක්ක සම්බන්ධ වෙන්න කැමති ඔයාට පුළුවන් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ෆෝන් නම්බර් එකට N4 එහෙම නැත්නම් JFT කියලා සඳහන් කරලා WhatsApp පණිවිඩයක් යොමු කරන්න. එහෙමත් නැත්නම් JLPT N4 එහෙම නැත්නම් JFT කියලා සඳහන් වෙලා තියෙන ගෲප් වලට ජොයින් වෙන්න පුළුවන්. ඉතින් පළවෙනි දවසේ සිටම ඉගැන්වීම් කටයුතු සිදු කරන නිසා ඔයා ලංකාවේ කොහේ හිටියත් ඔයාට ඔන්ලයින් අපිත් එක්ක පළවෙනි දවසේ සම්බන්ධ වෙන්න පුළුවන්. අපිත් එක්ක සම්බන්ධ වෙලා බලන්න මේ පාඨමාලාව ඔයාට ගැලපෙනවද කියලා. එහෙනම් අපි ඊළඟ දවසේ ක්ලාස් එකේදී හම්බ වෙමු.